කතඤ්ඤ පද රැප. අය ඉතින් කාසි නිසා කැප. මස් දලු කඩන් ගිය ගිරි කැපෙනකන් ගහනවා රැප. මහා උන්ගේ පින්බත් කකා මරදාන කැරියේ දැක්කා. හුතෝ මම ණය ගෙවන් යන්නේ විජය රාමෙන් හැරිලා. වන්නියෙන් දැමෙඩ වංගුව වන්නම නටන්නේ කන් උඩ. බැගිය ගහන් කයි දං කුඩ මේ අරන් එන්නේ මගේ පංගුව. හුතෝ පළවෙනි නම්බර කෙලි මගේ ඩිස් කාලා එක නිදි. බේබිගෙන් ඉල්ලන් දිය කරන් බීපන් ඌ පොඩ්ඩක් හරි. ගේම් එක ඊසි මට වදන් විස තවරු කිනිසි. වහන් ඉන්න උනේ සතා මගේ කිරි කැටේ උන් නිසා හරි. සුරපලු කරබඳ රැප වනයි වහෙන් ඔරෝ රැඩිකල්. විෂ්ණු බලන් අත මරයි බුදු වදන් නොදත් එවුන් හික්කනල්. රගේ උඩ රැප වැනුවලු සාප නොදත් එවුන් කිචි බං. තනියත වඩි අඩි තිය මොන කැරියත් මේකේ දැරියන්. අරවර සෙන සිවුරඟ මිරිකනං කන කිරියරෙන්න. රුඩි උඹේ මගේ කැරි ගති පෙන්නුවේ නැති එකයි වරද. රයින රැප ඕන විදියට කයින් කොටලේ විදින්න. වහින කලින් පිනි පොත මේ වගේට වෑන් අපි එනකොට. ඔබ වරේ පිටිපස්සෙන් ඔය ඇත්ත ඇටි රත්තරන් අපි රැප් කරේ නැගිලලා මත් පෙති මතර නදි උතුරන රැප් දුන්න කස්තුරි පෙන්නව මොන ජෝනර් එක කපනවා මස් කෑලි. මෝස්තරේ බර දෙට මික්ස් කරා රිස්ක් කරන් ෆ්ලෝස් ගත්තේ අස්නිම වදිකන් අඩි කඩ කො ගෝචර නැති උන්ට හැමදාලා පොලින් කර දෝද බඳන් ආව රැප ඕගොල්ලෝ දෝරේ ගියා. කිලිලා ගිහින් ද කන් ගැටි පොළොව පාළු වෙලා මන් නැති. දැක්ක දැක්ක තැන මරනවා පළ ගැටි හෝ නෑ උත්තමඩ භක්ති. අය ඉතින් හෙල්ලෙන්නේ නෑ මස ගණන් දොයියන්නේ නෑ එන්නේ කඩන් පා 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 මැරෙනකන් දන්නේ නෑ. යතිවර බනවනයි මුගේ රැප් පස්සේ මරු දේශනා. බඩ කර කටි මරු කියවන්නේ පොන්නෙක් ළඟ ගොතයා. තල සුදු නැතත් මං ගාව ඉන්නේ මහ කිඹුලිගේ පැටියා. පොල් මල හොල්ල වරෙන් උත්තෝ ලියලා ඉන්නේ දේවා..